සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔන්න මගේ යාළුවෝ හැමෝටම ඉතින් ඔන්න වෙනදා වගේම අදත් ඕගොල්ලන්ව Abhee official කියන මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ අද ඕගොල්ලන්ට මම විශේෂ box එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඕගොල්ලන්ට මේ තියෙන්නේ ඒක. ඉතින් ඕගොල්ලන්ට හිතා ගන්න පුළුවන්ද මේකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් අද දවසේ මම හදන්නේ මෙන්න මේ package එක unboxing කරලා ඕගොල්ලන්ට පෙන්නන්න. ඉතින් යාළුවනේ එහෙනම් අපි වැඩි කතා නැතුව ඉක්මනට යමු මේ package එක unboxing කරලා බලන්න. මෙහෙම මේක unboxing කරගන්නවා. wow. ඉතින් ඔයගොල්ලන්ට හිතා ගන්න පුළුවන්ද? මේ තියෙන්නේ අන්නේ package එක. ඉතින් guys මම මේ ඔයගොල්ලන්ට ගෙනහල්ලා තියෙනවා මේ තවත් FreeYond වර්ගේ ෆෝන් එකක්. ඉතින් ඔයගොල්ලන්ට මතක නම් මම මගේ channel එක යටතේ මේ වීඩියෝ එකට කලින් වීඩියෝ එකක් ගෙනාවා FreeYond M5A කියන ෆෝන් එක ඔයගොල්ලන්ට unboxing කරලා මගේ first impression පෙන්නුවා. ඉතින් මම මේ අද ගෙනහල්ලා තියෙන්නේ තවත් ඒ වගේම FreeYond company එකෙන් ගහන තවත් සුපිරිම ෆෝන් එකක්. මේක FreeYond F9 ෆෝන් එක. ඉතින් අද ඔයගොල්ලන්ට මම මේක තමයි unboxing කරලා පෙන්වන්න යන්නේ. ඒකයි මගේ first impression එක. ඉතින් අම්බෝ package එක ගත්තාම මට නම් පුදුම සතුටුයි. මාරම ලස්සනයි. මේ අපේ මේ box එකේම ඉස්සරහා ඒගොල්ලෝ මේ ෆෝන් එක ෆොටෝ එකකුත් තියෙනවා. ඉතින් හරිම ලස්සනයි. හොඳ සුපිරි ෆෝන් එකක් මට පේන්නේ. ඉතින් අපි මේක unboxing කරලාම බලමු.